guys. අද අපි ඔන්න යනවා මේ ටෝකියෝ වල තියෙන මේ ලොකු හනබියක් බලන්න. ඒ හනබිය කියලා කියන්නේ මේ fireworks කියන එකට. ඉතින් මේ ටෝකියෝ වල තියෙන ලොකුම ලොකු fireworks එක බලන්න තමයි මේ අපි යන්නේ. Yoshi. Yoshi. Ini kenalan tenau aku si lokal ni ani kia. Train lagi no. Hello guys. මේ ඔන්න ඉතින් මේ අද අපි ආවා මේ ටෝකියෝ වල තියෙන මේ ලොකුම fireworks තියෙන ෆෙස්ටිවල් එකක් බලන්න. ඉතින් හවස තමයි මේ ආවේ. මොකද මේ අද වැඩ දවසක් නිසා. ඉතින් මේ මම මෙතනින් උදේ යනකොට දැක්කා මේ ගොඩාක් කට්ටිය උදේ ඉඳලා ඇවිල්ලා මෙතන මේ ස්පේස් එක වෙන් කරගෙන හිටියා. full crowded. ට්‍රේන් වලවත් එන්න බෑ. ඒකයි මේ මෙතනටම ඇවිල්ලා කතා කරන්න හිතුනේ. කලින් එනකොට කතා කරන්න තියා අපි ආවෙත් හරිම අමාරුයි. මේ තාමත් කට්ටිය එනවා. ඉතින් මේක මේ ටෝකියෝ වල තියෙන ලොකුම ෆයර් ෆෙස්ටිවල් එකක්. ඉතින් මං හිතනවා අද ලස්සන ෆයර්වර්ක්ස් ටිකක් ඕගොල්ලන්ට පෙන්වන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ජපානයේ කියන්නේ කොහොමත් හනුයි වලට ගොඩක් ප්‍රසිද්ධ රටක්. ජපානයේ අවුරුද්දේ ගොඩක් කාලවල සිය ගාණක් හනබිස් හැම ප්‍රාන්තිකම වගේ තියෙනවා. සම එකත් එක්ක තමයි ගොඩක්ම මේ හනබි උත්සව පටන් ගන්න. ගොඩක් ජූලි අගෝස්තු වගේ මාසවල තියෙන්නේ. බලන්න සිනක කොච්චර ටෝකියෝ මෙතෙන්ට එකතු වෙලා වගේ පිටුම සෙනගා තියෙන්නේ. ඇත්තටම අපි මේ ඉන්න හරිය මේ එන්ට්‍රන්ස් එක ළඟම වගේ. මේ මෙතන මේ ඉස්සරහා තියෙන්නේ තමගව කියන රිවර් එක. ඉතින් මුළු මේ රිවර් එකම මිනිස්සුන්ගෙන් පිරීලා තියෙන්නේ. ඇඟිල්ලක්වත් ගහන්න ඉඩක් නැහැ ඇත්තටම කිව්වොත්. මේ ජපාන් ගෑල් ළමයි මේ මොනවද කිමෝනෝ එහෙම ඇඳගෙන ලස්සනට ඉන්නවා.
ගොඩක් සාම්ප්‍රදායික උත්සව වලට එනකොට මේකේ ඉන්න ගොඩක් ජපන් කාන්තාවෝ ඒගොල්ලන්ගේ සාම්ප්‍රදායික ඇඳුම් අඳිනවා. ඒකට ඉතින් ලොකු කිට් එකක්ම තියෙනවා සපත්තු දෙකේ ඉඳලා හෑන්ඩ්ස් එක දක්වාම. ඉතින් මේ අපි යමු අර පැත්තේ පොඩ ස්ට්‍රීට් ෆුඩ් වගේක් දාලා තියෙනවා. පොඩි බඩගින්නකුත් තියෙනවා. බලමු මොනවද තියෙන්නේ කියලා මේ පැත්තට ගිහිල්ලා. මේ ස්ට්‍රීට් ෆුඩ් මේ තියෙන මේ කඩවල් වල පිටිපස්ස පැත්ත අර පැත්ත තමයි ඉස්සරහ අර පොලිම් පේනවා. අදනම් මේ ඒ ආශාව ඉෂ්ට කරගන්න වෙන්නේ නැහැ. මාර පොලිමක් තියෙනවා. හරියටම වෙලාවට පටන් ගත්ත චුට්ටක්වත් පරක්කුන්නේ සාමාන්‍යයෙන් අපිට නම් එක්ස්පීරියන්ස් තියෙන්නේ 6ට කිව්වොත් 6:00 7නේ. හැබැයි මේ ජපානයේ එහෙම නැහැ. හරියටම ටයිම් එකට පටන් ගත්ත විනාඩියක්වත් පරක්කුන්නේ නැහැ. අද මේ සුවඳ විතරයි විඳින්න තියෙන්නේ මේ පොලිම ලඟ වෙන්නවත් බෑ. මම පොඩ්ඩක් රවුමක් දාලා බලලා ඉන්න. පොඩ්ඩක් රවුමක් දාලා බලලා. ඉතින් guys මේ fireworks වලට ජපාන් yen මිලියන ගණන් වියදම් කරනවා ඒගොල්ලෝ. මාර වියදමක් ඇත්තටම ලංකාවේ සල්ලි වලින් අපි හිතුවොත් මේ අපිට හිතා ගන්නවත් බැරි තරම් මුදල් ප්‍රමාණයක් මේ වගේ දෙයකට ඒගොල්ලෝ වැය කරනවා. ඉතින් ඒ හැම දෙයක්ම කරන්නේ රටේ පුරවැසියා වෙනුවෙන්. ඉතින් හැම අවුරුද්දකට වතාවක්ම මේ වගේ fireworks ගොඩාක් එක එක තැන්වල එක එක පැතිවල අර පැත්තෙන් පේනවා. ඉතින් ටෝකියෝ වල හැම පැත්තකම මේ වගේ fireworks එක එක කාලෙට තියෙනවා. ඒ වගේම තමයි ටෝකියෝ වලට අමතරව පිට වුණොත් ගොඩාක් තැන්වල අපි කලින් හිටපු සිසෝක පැත්තේ වුණත් මේ fireworks තියෙනවා.
す。Buka tatte. Hah? ඉවරයි ලුවත්තට ඒකද කොහෙද ඉවරයි ඒක නෑ ඉවරයි කියලා නිකන් වෙන්නද වෙන්නද ඒ මාළුවෙන් තියෙන මේ මාළුවෙකට අතත් මොමිද හම්බයි තුනක් දාරිමා අතත්何があるの 日本 OK 通線 OK 日本ですね。日本、はい。ඒක තියෙනවා කතා කරගන්නත් බෑ දැන් සීතලයි පොඩ්ඩක් උලන් ඉන්න අනිත් එක මේ රිවර් එකක් ගාවනේ ඉන්නේ ඒක නිසා ඉතින් ඔහොම තමයි මේ ජපානයේ ටෝකියෝ වල ෆයර්වර්ක් ෆෙස්ටිවල් එක තිබුණේ. ඉතින් පැයක් පුරාවටම ෆයර්වර්ක්ස් තිබුණා. දැන් අපි මේ හිටියේ මේන්ම ෆයර්වර්ක්ස් තියෙන තැන. ඒ වගේම මේ රිවර් එකේ දිගටම එක එක තැන්වල ෆයර්වර්ක්ස් දිගටම තියෙනවා. ඉතින් එහෙම තමයි වෙන්නේ. Yan ang kanan mo. Din ang bag. ඉතින් ඔන්න guys ඔන්න ඉතින් අපි හදිස්සියෙන් ඇවිල්ලා අද බැලුවා ටෝකියෝ වල තියෙන මේ හනබියක් ඒ කියන්නේ ෆයර්වර්ක්ස් ඉතින් බඩගිනි වෙලා පොඩි ස්ට්‍රීට් ෆුඩ් පාරකුත් දැම්මා කොහොම හරි ඔන්න දැන් අපි යන්න තමයි හදන්නේ තව වෙලා ඉන්න අමාරුයි මේ සීතලත් එක්ක මේ රිවර් එකක් අයින් අපි ඉන්නේ ඉතින් උණගත් එක්ක මේ මාර සීතලයි කොහොම තමයි වෙන්නේ ඔව් අපි ටුක්ටක් කියලා පොඩ්ඩක් හිටියා මේ මොකද අපි අර ඉන්ටර්වියුස් ටික මම ගියා නම් ට්‍රේන් එක අපි අද ට්‍රේන් එකේ ඉතින් ගොඩාක් ක්‍රවුඩඩ් මේ වෙලාවට ට්‍රේන් අනිත් එක මෙතන මං හිතන්නේ ලක්ෂ ගාණක් මිනිස්සු ඉන්නදී අපි තාම මේ යන්න බැරුව තමයි මේ ඉන්නේ මොකද මේ ට්‍රේන් එහෙම ෆුල් ක්‍රවුඩඩ් එනකොටත් මේ හරිම අමාරුයි තමයි මෙතෙන්ට ආවේ දැන් යනකොටත් අපි මේ ඉවර වෙලත් විනාඩි 15ක් 20ක් විතර මේ අපි තාම ඉන්නවා යන්න බැරුව මේ ෆුල් ක්‍රවුඩඩ් නිසා ඉතින්
හරිම ලස්සනට දීපම මේ ෆයර්වර්ක්ස් ටික. ඉතින් එහෙනම් ගිහිල්ලා එන්නම් මේ වීඩියෝ එකත් මෙතනින් අපි ඉවර කරනවා. ඉතින් වෙනදා වගේම ඉල්ලනවා අපේ channel එක subscribe කරන්න, comment කරන්න. ඉතින් ඔයගොල්ලන්ට ජය වේවා කියලා අපිත් දැන් ගෙදර යන්න තමයි සූදානම්. සමගන්නවා. ඉතින් ජපානයේ අපි මේ ජීවත් වෙන ජපානයේ එක එක දේවල් අලුත් දේවල් ඔයගොල්ලෝ දැකපු නැති දේවල් තියෙනවා. ඉතින් අපි